හායි කොහොමද ඔයාලට? අද අපි කතා කරන්න යන්නේ IV cannulation procedure එක ගැන. කැනියුලාව ඇතුල් කරන්න කලින් අපි ඉස්සෙල්ලාම පිරිසිදු කරගන්න ඕනේ. පිරිසිදු කරගන්න අපි භාවිතා කරනවා බෙතඩින් ඒ වගේම ස්ප්‍රිට්. ඉස්සෙල්ලාම අපි බෙතඩින් පාවිච්චි කරනවා. බෙතඩින් පාවිච්චි කරලා අදාළ රුධිර නාලයේ දෙපැත්ත සහ උඩ වෙන වෙනම පිසදා ගැනීම සිදු කරනවා. මේකෙදි කරන්නේ ඔයාලට පේනවා ඇති ශිරාවේ දෙපැත්ත පිරිසිදු කරගන්න විදිහ. මේකට අපි බෙතඩින් තමයි පාවිච්චි කරන්නේ. එතකොට කැනියුලාවක් ඇතුල් කිරීම ජීවාණු හරිත නැත්නම් ස්ටෙරයිල් ෆීල්ඩ් එකකදී කරන්න ඕන නිසා තමයි අපි මෙතනදී ආර්ටරි ෆොසෙට් භාවිතා කරන්නේ. ඊළඟට මේ රූපේ පෙන්වන්නේ තුන්වෙනි අවස්ථාව බෙතඩින් භාවිතා කරලා ශිරාවේ උඩ පිසදා ගැනීම. එතකොට බෙතඩින් පාවිච්චි කරන්න හේතුවක් තමයි බෙතඩින් ක්‍රියා කරන හොඳ විස බීජ නාශකයක් විදිහට. තුන්වෙනි අවස්ථාවේදී අපි භාවිතා කරනවා ස්ප්‍රිට්. ස්ප්‍රිට් භාවිතා කරන්න හේතුව තමයි බෙතඩින් කියන්නේ කහපාට ද්‍රාවණයක්. එතකොට ශිරාවට ආලේප කරායින් පස්සේ ඒ කහපාට ද්‍රාවණය නිසා ශිරාව හරියට නොපෙනී යන්න පුළුවන්. ඒ නිසා අපි ස්ප්‍රිට් භාවිතා කරලා ශිරාවේ උඩ කොටස නැවතත් පිරිසිදු කරගන්නවා. ওই විදිහට තමයි පිරිසිදු කිරීම සිද්ධ කරන්නේ. ඊළඟට අපි ටර්නික් එක තද කර ගන්නවා. මේකෙදි සැලකිලිමත් වෙන්න ඕන. අපි මෙතනදී භාවිතා කරලා තියෙන નિયમિત ටර්නික් එකක් නෙමෙයි. එතකොට මේකෙදි අපිට පුළුවන් ශිරාව ඉහළට ඔසවලා නැත්තම් වැඩි පීඩනයක් යොදලා ශිරාව හොදින් දැක බලා ගන්න. ඊට පස්සේ කැනියුලා එක අපි ඕපන් කරලා කැනියුලා එක ඇතුල් කිරීම සිද්ධ කරනවා. මේකෙදී අපිට රුධිර නාලය ස්ථාවර පවත්ව ගන්න අපේ වම් අත භාවිතා කරලා අත ස්ථාවර කරගෙන කැනියුලාව ඇතුල් කරනවා. කැනියුලාව ඇතුල් කරනවත් එක්කම ඔයාලට පේනවා කැනියුලා එක අස්සට බ්ලඩ් එනවා නැත්නම් රුධිරය එනවා. ඊට පස්සේ කැනියුලාවේ නීඩල් එක එළියට ඇදලා කැතීටර් එක විතරක් ඇතුළට යවනවා. ඊට පස්සේ අපි කරන්නේ අපේ ටර්නික් එක ගලව ගන්නවා රුධිර පීඩනය අවම කරන්න. ඊළඟට අපි අත තද කරගෙන නීඩල් එක එළියට ගන්නවා. කැනියුලාව හරි මාර්ගයේ තියනවද කියලා බලන්න අපි 3cc සිරින්ජ් එක ඩිස්ටිල් වෝටර් අරගෙන කැනියුලාව දිගේ යවලා බලනවා කැනියුලාව බ්ලොක්ද නැද්ද නැත්නම් හරියට වැඩ කරනවද කියලා. ඊට පස්සේ අපිට පුළුවන් කැනියුලා එකේ ලුවර් ලොක් එක කැනියුලාවට සම්බන්ධ කරගන්න. ඔය කියන ප්‍රොසීජර් එකෙන් පස්සේ අපිට පුළුවන් කැනියුලාව ස්ථාවරව පවත්වා ගන්න ප්ලාස්ටර් එකක් භාවිතා කරන්න. එතකොට මේ ප්ලාස්ටර් එක ගොඩක් වෙලාවට සාමාන්‍යයෙන් රෝහල් වලදී භාවිතා කරනවා කැනියුලා ප්ලාස්ටර් එක. නැත්නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් ට්‍රැගඩම් කියන එක. ඔයාලට මේ රූප සටහනේ බලා ගන්න පුළුවන් types of cannula කියන කැනියුලා වර්ග. මෙතනදී කැනියුලා වර්ග කරලා තියෙන මං විශේෂයෙන්ම ගේජ් එක පදනම් කරගෙන සහ කලර් කෝඩ් එක පදනම් කරගෙන මෙතනදී ගේජ් එක කියලා අපි හඳුන්වන්නේ සාමාන්‍ය නීඩල් සයිස් එක. එතකොට මෙතනදී ඔයාලට පෙනේ ගේජ් එක වැඩි වුණාට ෆ්ලෝ රේට් එක අඩු වෙනවා. ඒ කියන්නේ නීඩල් එක හීනි වෙන්න ගේජ් එක වැඩි වෙනවා කියන එක. ඉස්සෙල්ලාම අපි බලමු 16 ගේජ් කැනියුලා කියන එක. මේක ග්‍රේ කලර් නැත්තම් ඔරෙන්ජ් කලර් විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන්. ෆ්ලෝ රේට් එක මිනිත්තුවකට මිලිලීටර් 160ක වගේ ප්‍රමාණයක් ෆ්ලෝ රේට් එකක් තියෙනවා. එතකොට මේ 16 17 වගේ නීඩල් ගේජස් තියෙන කැනියුල් වර්ග අපි යොදාගන්නේ විශාල වශයෙන් එක දිගට ෆ්ලුයිඩ් ලබා දෙන්න ඕනේ අවස්ථාවල සහ සාමාන්‍යයෙන් අපිට මේ 17 කියන ඒවා එමර්ජන්සි කන්ඩිෂන්ස් වලදී පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට නීඩල් ගේජ් එක 18 කියන එක අපි සාමාන්‍ය රෝහලේදී භාවිතා කරන කොළ පැහැති කැනියුලාව. මේකෙදි ෆ්ලෝ රේට් එක විනාඩියකට මිලිලීටර් 90ක් විතර වෙනවා. ඊළඟට අපි ගත්තොත් 20 ගේජ් කැනියුලා එක පින්ක් කැනියුලා එක. පින්ක් කැනියුලා එක පාවිච්චි කරනවා ග්‍රීන් කැනියුලා එක පාවිච්චි කරන්න බැරි අවස්ථාවලදී. නමුත් මේකේ ෆ්ලෝ රේට් එක අඩුයි. ඊළඟට ඊටාම කුඩා ශිරා සහිත පුද්ගලයන්ට අපි බ්ලූ කැනියුලා එක යොදා ගන්නවා ගේජ් එක 22 ෆ්ලෝ රේට් එක අඩුයි 36ක් විතර වෙන. එතකොට එමර්ජන්සි කන්ඩිෂන්ස් වලදී බ්ලූ කැනියුලා කියන එක සුදුසු වෙන්නේ නැහැ. ඊළඟට පොඩි අයට අපි භාවිතා කරනවා 24 ගේජ් කැනියුලා එක. මේ කැනියුලා එකේ ෆ්ලෝ රේට් එක 20ක් මිලිලීටර් වගේ වෙනවා එක විනාඩියක් තුල. මේ රූප සටහන ගත්තොත් ඔයාලට පේනවා මේ කැනියුල් එකේ තියෙනවා 18 ගේජ් කැනියුල් එක කියලා. ඒ වගේම කොළ පාටින් තමයි ඔයාලට පේන්නේ වටේ ලේබල් එක. බලන්න මේකේ ඉස්සරහා කැනියුල් කලර් එක අපිට කොළ පාටින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන පින්ක් කැනියුලා එකක්.
පින් කැනියුලා එකේ ගේජ් එකත් ඔයාලට කැනියුලා එකේ පිටිපස්සේ තියෙන ලේබල් එකෙන් බලන්න පුළුවන්. මේ විදිහට තමයි ඒකේ ගේජ් එක පෙන්නලා තියෙන්නේ.